ඔයගොල්ලන්ට අරන් ආවේ Volkswagen Tiguan එක 2024 අලුත්ම මොඩල් එක. ඉන්න පොඩ්ඩක් මේ පැත්තට පෙන්නන්න. මේ තමයි front view එක තියෙන්නේ. මේක R line එක. R line කියන්නේ topම line එක. ඒක ටිකක් ස්පෝටි පැත්තට බරයි. මේක ඇෂ් ටිකක් bluish ash කලර් එක. so මේක තමයි අලුත්ම Volkswagen logo එක ඒගොල්ලෝ දෙන්නේ. Volkswagen එක ගැන මම තව පොඩි දෙයක් කියන්න ඉස්සරහට. ටිකක් වීඩියෝ එක මැද්දේදී. ඉන්න පොඩ්ඩක් වටේ බලන්න මොලි. මේක Tiguan all space එක නෙමෙයි, long wheel base එක නෙමෙයි. මේ පැත්තට આવත් බලන්න පුළුවන්. මේකේ අලුත්ම tail lights ඔයගොල්ලෝ 2019 20 වගේ වෙනකම් මොඩල්ස් දෙකක් ඇති ලංකාවේ. ඒ ඔක්කොම ටික එක වගේ ආවා. උනාට මේ අවුරුදු දින ටිකක් වෙනස් කරලා තියෙනවා. කෙලින්ම ලයිට් බාර් එකක් තියෙනවා පිටිපස්සේ. සහ Tiguan කියලා ලියලා තියෙනවා. මේ පැත්තට આવොත් මෙතනින් තමයි fuel දාන්නේ. ඔයගොල්ලෝ මේක ඩීසල් එකක්. ලංකාවේ දැකලා නැති දෙයක් තියෙනවා පෙන්වන්න. මෙන්න තියෙනවා AdBlue කියලා ඩීසල් හැම වාහනයකටම AdBlue අනිවාර්යෙන් දාන්න ඕනේ. මොකද වාහනේ emissions මේ restrict කරලා තියෙන්නේ. so bad emissions ඔක්කොම මේගොල්ලෝ nitrogen සහ H2O කියන වතුර වලට හරවලා තමයි එළියට දාන්නේ. ඒකට වෙනම ටැංක් එකක් තියෙනවා. ඒක නැතුව ඔයාලට වාහනේ start කරන්නත් බෑ. මේක තමයි full view එක. ඉස්සරහ පැත්තට පොඩි දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ නෝට් කරලා ගන්න. ඉස්සරහට තියෙනවා අර පිටිපස්සේ වගේම LED ස්ට්‍රිප් එක යනවා වාහනේ ඉස්සරහින්. so ඉස්සර තිබ්බ box shape එකට වඩා ටිකක් curvy shape එකක් තමයි දැන් තියෙන්නේ. අපි එන යම් පොඩ්ඩක් ඩක් ගාලා ඇතුළ බලන්න. ඇතුළ පිටිපස්සේ බලන්න. මේකේ motorized tailgate එක තමයි තියෙන්නේ. මේකේ versions ගත්තොත් versions 4ක් විතර තියෙනවා. පටන් ගන්න 4me කියන එකෙන්. ඒක තමයි base එක. ඊළඟට life, ඊට පස්සේ friends, ඊට පස්සේ elegance මට මතක විදියට R line තමයි latest එක. so මේක යටත් හොඳ space එකක් තියෙනවා. ඔයගොල්ලෝ space saver wheel එකක් දාන්න පුළුවන්. තව පොඩි කැලි බැලි වගේ තියෙනවා වටේ. especially මේකේ 230 volt power supply එකක් තියෙනවා. ඔයගොල්ලන්ට මොනවාරි කැම්පින් වගේ යනවා නම් ගොඩක් වැදගත්. ස්පේස් එක හොඳයි. සාමාන්‍යයෙන් check-in luggage දෙකක්, hand luggage දෙකක් සහ තව බඩු උනක් දාගෙන යන්න පුළුවන්. තව විශේෂ දෙයක් තියෙන පොඩි දෙයක් පෙන්නන්න. මේ වාහනේ ඔක්කොම hand අදර අරින කැලි වල ඔක්කොම illuminate වෙනවා රැට. so ඒක හරි ලේසි. ඔයගොල්ලෝ බැලුවොත් කනේ මේක තමයි පිටිපස්ස. පිටිපස්සේ seats හොඳ ස්පේස් එකක් තියෙනවා. මේ seats දෙකම මගේ driving position එකට තමයි set කරලා තියෙන්නේ. so හොඳ leg space එකක් තියෙනවා. ඊට අමතරව පිටිපස්සේ seats ඔයාට ඉස්සරහට පස්සට කරන්න පුළුවන්. adjust කරගන්න පුළුවන් ඕන විදිහට. සහ rest මැද තියෙනවා hand rest එකක්. ඒක cup holders එකම තමයි එන්නේ. touch lights තමයි තියෙන්නේ. ඔයගලන්ට map lights, reading lights විදියට පාවිච්චි කරන්න පුළුවන්. සහ ambient lighting තියෙනවා ඇතුලේ. ඔයගලන්ට පේනවා ඇති. සහ පිටිපස්සට separate climate control එකක් තියෙනවා. and USB-C ports දෙකකුත් තියෙනවා. ඔයගොල්ලෝ ඉස්සරහ view එක බැලුවොත් මේ විදියට තමයි පේන්නේ. ලස්සන ambient lightings තියෙනවා. ලොකු screen එකක් තියෙනවා. අපි ඉස්සරහට ගිහිල්ලා බලමු මොකක්ද කියලා. passenger side door එක තමයි මේක. ටිකක් වහිනවා. ගණන් ගන්න එපා. R line එකේ සහ top lines වල එනවා මෙතන ලස්සන illuminate වෙලා රැට මේ ambient lightings වලට අමතරව ඔයගොල්ලෝ note කරන්න ඇති මේකේ gear lever එකක් නැහැ. සහ මැද්දේ
ලස්සන අලුත් බටන් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට වොලියුම් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලොන්ගේ ඩ්‍රයිවිං මෝඩ් එක කන්ට්‍රෝල් කරන්නත් පුළුවන් මේකෙන්. සහ කප් හෝල්ඩර්ස් මේ විදිහට තියෙනවා. ඔයගොල්ලන්ට ගලවලා අයින් කරන්නත් පුළුවන්. ඊට අමතරව මැද්දේ තව කප් හෝල්ඩර්ස් තියෙනවා. බේසිකලි කප්ස් 4ක් විතරම තියන්න පුළුවන්. වයර්ලස් charging pads දෙකක් තියෙනවා. ඒකත් එක්කම තව USB-C ports දෙකකුත් තියෙනවා. 45 watt power එකකින් charge කරන්න පුළුවන් device එකක් එක port එකකින්. අපි යමු අනිත් පැත්තට ටක් ගාලා බලන්න. So මේක තමයි driver seat එක. මම ඔයගොල්ලන්ට වීඩියෝස් ටිකක් දාන්නම් මේකේ driving experience එකටත් එක්ක. විනාඩියක් ඉන්න කීයක එළිය. කීයක හම්බුණා. So display panels දෙකක් තියෙනවා. ඒගොල්ලෝ කියන දේ තුනක්ම තියෙනවා මේකත් එක්ක. මේකත් OLED screen එකක් තියෙන්නේ. මේක තමයි main infotainment cluster එක. මේක 15 inch cluster එකක්, ලොකු screen එකක්. Tiguan එකටමයි දැන් ඇවිල්ලා තියෙන ලොකුම එක. මේකේ කොට වාහනේ ඔක්කොම දේවල් වගේ control කරන්න පුළුවන්. touch buttons මුකුත් නැහැ මේ හරිය කලින් model එකේ වගේ. හැබැයි ස්ටියරින් වීල් එකේ තිබ්බ ටච් බටන්ස් ඔක්කොම මේගොල්ලොන් ආයේ මෙකැනිකල් බටන්ස් වලට මාරු කරලා තියෙනවා. මම දැන් ඒක ගොඩක් අය කැමති ඒ සම්බන්ධයෙන්. ඊට අමතරව මෙතනත් ෆුල් ඩිස්ප්ලේ එකක් තියෙනවා. ඔයගොල්ලොන්ගේ ස්පීඩ් and map related information ගොඩක් මෙතනින් හදා ගන්න සහ බලා ගන්න පුළුවන්. ඊට අමතරව heads up display එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවද දන්නේ හරියටම. ඒකත් මේකේ විශේෂ දෙයක්. Tiguan එකේ තව තියෙන විශේෂ දෙයක් තමයි Tiguan කියන නම හැදිලා තියෙන්නේ Tiger and Guan වලට සම්බන්ධ සතෙක් ඉන්න මට නම මතක නැහැ. හැබැයි මේ අලුත් Tiguan එකේ පොඩි Easter eggs ටිකක් හංගලා තියෙනවා. ඒකට සම්බන්ධයෙන් ඔයගොල්ලෝ rear window එක බැලුවොත් මේ පැත්තේ ඉන්නවා Guan ආද මොකද්ද කියන සතා. ඔය Tiguan එකේ Guan කෑල්ල ඇවිල්ලා තියෙනවා ඕකේ. ඊට පස්සේ Tiguan එකේ Tiger පැත්තේ සම්බන්ධයක තියෙනවා අනිත් පැත්තේ. ඕකත් පොඩි දෙයක් ඔයගොල්ලන්ට කියන්න ඕන වෙච්ච. සහ මේ සීට්ස් ඔයගොල්ලන් දකින්න ඒවා R line එකට එන්නේ ස්පෝර්ට්ස් මොඩල් එකකින් හින්දා. මේ ඔයගොල්ලන්ට අනෙක් මොඩල්ස් වල මේ සීට්ස් මම දන්න විදිහට බලා ගන්න අමාරුයි. හැබැයි ඔයගොල්ලන්ට configurations ඔක්කොම බලන්න පුළුවන් Volkswagen website එකට ගියොත් ඒකේ මීට අමතරව තව sunroof සහ තව ඔප්ෂන්ස් ගොඩක් එක්ක මේක ගන්න පුළුවන්. මේ මොඩල් එකේ මේක ඩෙමොන්ස්ට්‍රේෂන් වෙහිකල් එකක්. මේකේ ඒවා නැහැ. ඔය ටිකට අමතරව දැන් හරි Volkswagen ගැන කියන්නම් කීප එක තමයි අපේ මම දැන් ඉස්සර ආච්චිලා සීයලා එහෙම අපි සහ අම්මලා තාත්තලා අපි කියනවා කට්ටියට Volkswagen කිව්වහම Volkswagen නෙමෙයි ඒකට කියන්නේ Volkswagen කියලා. හැබැයි ඇත්තටම ඒකේ නම Volkswagen තමයි. මොකද ජර්මනි වල V අකුර ප්‍රොනවුන්ස් කරන්නේ ෆ කියලා. සහ ඊට අමතරව W අකුර ප්‍රොනවුන්ස් කරන්නේ V කියලා. ඉතින් Volkswagen කියන එක තමයි හරිම ප්‍රොනන්සියේෂන් එක. ලංකාවටම අපි ඒක Volkswagen කරාට ඉස්සර කියපු විදිය තමයි හරිම විදිය. ඉතින් ඕක තමයි මේන්ලි කියන්න තියෙන්නේ. අපි තාත් වීඩියෝ ඉක්මනටම එන්න හම්බෙන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, මොනවා හරි අලුත් දේවල් බලන්න කැමති නම් කමෙන්ට් එකකුත් දාගෙන යන්න අමතක කරන්න එපා.
එහෙනම් see you